සුභ දවසක් වේවා. ඔබත් මමත් ජීවත් වෙන රට ශ්‍රී ලංකාව. මේක පුදුම ලස්සන රටක්. මේ වගේ ලස්සන වාසනාවන්ත රටක් කොළපාටින් ඇස් දෙක පුදුමයට පත් කරන භූමියක් ලෝකෙ තවත් හොයාගන්න අමාරුයි. හරිම ලස්සනට සුදු පාටට කඩාගෙන වැටෙන දිය ඇලි වලින් පිරුණු කාලා විසි කරන ඕනම ඇටයක් පැලවෙන දළු දාලා සරුවට වැඩෙන ඉතාම ලස්සන මේ රටට ආවේනික වුණු ගස්වැල් කුරුල්ලු සිව්පාසතුන් මේ හැම දෙයකින්ම නොඅඩුව පෝෂණය වුණ අවුරුද්ද පුරාවටම අහසින් ඇතිතරම් වැස්ස වැටිලා වතුරින් අඩුපාඩුවක් නැති රට වටේටම ඉතාමත්ම වටිනා සම්පත් රාශියකින් පිරුණු ඒ මුහුදක් පවතින මේ වගේ ලස්සන රටක ඉපදෙන්න මේ වගේ වාසනාවන්ත රටක ඉපදෙන්න ඔබ මම කොතරම්නම් පින් කරලා තියෙන්න ඕනේද නමුත් අවාසනාවකට මේ ලස්සන රට ඇතුලේ ජීවත් වෙන පුහුමයක් දෙනාට තමන්ගේ වාසනාවට ලැබුණු තමා ඉපදුණු මේ රට ගැන සැබෑ හැඟීමක් ඇත්තේ නැහැ. අගයක් ඇත්තේ නැහැ. රටක දියුණුව කියන එක මේ රටේ තියෙන භෞතික දියුණුවෙන්ම විතරක්ම මනින්න බෑ. රටේ ලස්සන ගොඩනැගිලි හැදිලා, පාලම් හැදිලා, ඉතා ඉහළ තාක්ෂණික නිෂ්පාදන කර්මාන්ත ශාලා ගොඩනැගුණු නිසාම ඒ රට දියුණුයි කියලා කියන්න අපිට කොහොමත්ම බෑ. රටේ ආර්ථිකය, රටේ අධ්‍යාත්මික සහ සමාජීය වටිනාකම්, ඒ රටේ තියෙන සංස්කෘතිමය වටිනාකම, ඉතිහාසය, මේ රටේ මිනිසුන්ගේ පවතින සිතුම් පැතුම් සහ ආකල්ප කියන මේ හැම දෙයක්ම රටක දියුණුව වෙනුවෙන් බලපානවා. මේ රට නිකම්ම නිකං රටක් විතරක්ම නෙමෙයි. අධ්‍යාත්මික දියුණුවක් වෙනුවෙන් මේ විශ්වයේ සැරිසරන ඒ පෙරුම් පුරුණ උතුමන් වහන්සේලා මහා විශ්ව ශක්තියක් මහා පුණ්‍ය ශක්තියක් ඇති ඒ පුද්ගලයන් ඉපදීමට තෝරා ගන්නා මහා විශාල වටිනා පුණ්‍ය භූමියක් මේ රටේ ඇති රුවන්වැලි සහ මහා චෛත්‍ය රාජානන් වහන්සේ තිස්ස මහා රාම චෛත්‍ය රාජානන් වහන්සේ ආදී කොටගත් ඒ මහා පුණ්‍ය ස්ථානවලට ගොස් එහි ඇති අධ්‍යාත්මික විභවය අත්විඳි කෙනෙක් ඒ දේ ෆීල් වුණ කෙනෙක් නිසැකවම දන්නවා මේ ලංකාව කොතරම්නම් පුදුමාකාර වටිනාකමක් තියෙන තැනක්ද කියලා. සීගිරිය, පිදුරංගල, රිටිකල ආදී වශයෙන් මා සඳහන් කළ නොකළ මේ දහසකුත් අති සුවිශේෂී ස්ථාන රසක් මේ ශ්‍රී ලංකාවේ විශ්ව ශක්ති කේන්ද්‍ර ලෙස මහා විශාල අතීතයක් සහ මහා විශාල විභව ශක්තියක් දරාගෙන සිටිනවා. මේ කාරණාවන් වල සැබෑ අත්දැකීම් ලබන්න නම් ඔබ අධ්‍යාත්මික විය යුතුයි. ඔබ ඔබගේ අධ්‍යාත්මික ගවේෂණය ආරම්භ කළ යුතුමයි. මේ රටේ ඉපදී මේ රටෙන් පෝෂණය වී වෙන රටකට ගිය පසු ඒ රටවල පවතින භෞතික දියුණුව දැකලා තමා ඉපදුණු මේ වටිනා රටට ගරහන්න බනින්න කවදාවත්ම එපා. ඒ රටවල්වල ඒ දියුණුව මේ තරමටම භෞතිකව පවතින්නේ ඒ රටවල් මේ තත්ත්වයට දියුණු වුණේ ඒ රටවල්වල ඉන්න මිනිස්සුන්ගේ ඒ තිබුණු කැපවීම නිසා. වෙන රටක ජීවත් වෙන එක වෙන රටක ලස්සන ජීවිතයක් ගත කරන එක ඒක ඔබගේ හීනයක් නම් ඔබ ඔබගේ හීනය වෙත යන්න. හැබැයි කවමදාකවත් ඔබේ රටට ගරහන්න එපා. අද මේ රට යම් කිසි පසුබෑමකට ලක් වෙලා තියෙනවා නම් ආර්ථිකයෙන් හෝ යම් කිසි ඕනෑම අංශයකින් අමතක කරන්න එපා. දැනුවත්ව හෝ නැදුනවත්ව ඒ පසුබෑමට ඔබත් වගකිව යුතුයි කියන කාරණාව. දේශපාලඥයන් පමණක් නොවේ මේ රට දියුණු කිරීමට වගේම මේ රට පසුබෑමට ලක් කිරීමට තනි තනිවම සෑම මිනිසෙක්ම මේ රටේ ජීවත් වෙන වග කිවය යුතුයි. ඔබ මම සහ සෑම අයකුම රට වෙනුවෙන් යම්කිසි වගකීමක් තියෙනවා.
ඒක ලෞකික වශයෙන් හෝ අධ්‍යාත්මික වශයෙන් වෙන්න පුළුවන්. ඔබ ඔබගේ හදවතට තට්ටු කරලා අහලා බලන්න. අවංකවම මේ රටේ දියුණුවට මම කුමන ආකාරයෙන්ද ඔබ කුමන ආකාරයෙන්ද අද දක්වා දායක වෙලා තියෙන්නේ කියලා. මගේ කොටස මගේ රට වෙනුවෙන් මම ඉටු කළ යුතුයි. අනික් අය ඔවුන්ගේ කොටස ඉටු කිරීම හෝ නොකිරීම ගැන ඔබ කනගාටුවටපත් වෙන්න එපා. ඔබ ඔබේ කොටස හරියාකාරව ඉටු කළ විට මේ රට තව තවත් ශක්තිමත් රටක් බවට පත්වේවි. ඔබ කවදාවත් හිතන්න එපා ඔබ මේ රට දාලා ගියා කියලා මේ රට විනාශයටපත් වෙයි කියලා. කොතරම් පිරිස ගියත් මේ රටේ ඔබේ තැන අරගන්න තව තවත් දක්ෂයන් අනාගතේ බිහි වෙනවා. කිසිම ආයතනයක් ඔබ නැති වුණා කියලා වැටෙන්නේ නැහැ. ඒක තමයි ඇත්ත. මේ රටේ ඉපදෙන්න හරි කාලය එනකම් මග බලාගෙන ඉන්න මහා පින් ඇති පුතුන් දහස් ගණනක් විශ්වයේ මේ මොහොතේත් බලාපොරොත්තුෙන් සිටිනවා. ඒ හැම කෙනෙකුටම පැවරුණු රාජකාරියක් තියෙනවා. ඔබත් ඔබගේ හදවතට තට්ටු කරලා අහලා බලන්න. ඒ ඉපදීමට සිටින අය වෙනුවෙන් ඔබ ඔබේ රාජකාරිය රට වෙනුවෙන් ඉටු කරාද කියන කාරණාව. ඔබ ලංකාවේ සිටියත් ලෝකෙ වෙන කොහේ හරි හිටියත් ඔබ රට වෙනුවෙන් ඔබේ යුතුකම ඔබේ කොටස ඉටු කරන්න. මේ රටේ යම් කිසි දියුණුවක් මේ රටේ යම් කිසි වෙනසක් ඔබ බලාපොරොත්තුවෙන් ඉන්නවනම් ආර්ථිකමය පැත්තෙන් අධ්‍යාත්මික පැත්තෙන් අධ්‍යාපනික පැත්තෙන් එහෙමත් නැත්නම් වෛද්‍ය ශේෂ්ත්‍රයෙන් විද්‍යාත්මක ශේෂ්ත්‍රයෙන් මේ කුමන හෝ පැත්තකින් ඔබ මේ රට බලාපොරොත්තුවෙන් සිටිනවා නම් යම් කිසි තැනකට පැමිණිය යුතුයි කියලා අන්න ඒ වෙනසේ අන්න ඒ දියුණුවේ කොටස්කාරයෙකු බවට ඔබ පත්වන්න. ඔබේ තියෙන ස්කිල්ස් වලින් ඔබේ තියෙන හැකියාවන්ගෙන් මේ රට වෙනුවෙන් ඔබේ කොටස ඔබේ උපරිමයෙන් ඉටු කරන්න. එවිට මේ රට යම්කිසි දවසක ඔබ බලාපොරොත්තු වෙන රට බවට නිතරගෙන්ම පත්වේවි.